වැඩිපුරම මගේ බණ අහන්නේ දකුණේ මිනිස්සු. නොවැම්බර් මාසේ 14 ගමනක් දකුණට එන්න ඕන. 14 ගමන මේ පොලිමටම තියෙනවා. දැන් මේක ඉවර වෙලා ගිහිල්ලා බණක් තියෙනවා රෑ 9ට. කඹුරුපිටිය හෝටලයක හොයාගෙන ගියා. ඒ හින්දා හරි ලෙන්ගතුකමෙන් මේ කියන්නේ. මනුස්සයෙක් එක්ක කතා බහ කරනකොට ඉවසන්න පුළුවන් වෙන්නේ මොන ආත්මෙද? මනුස්සාත්මෙ විතරයි. බල්ලෙක් තව බල්ලෙක් දැක්කහම මොකද කරන්නේ? හිනා වෙනවා කතා කරනවා. කණ්ඩ පයින්නවා නෙමෙයිද? කණ්ඩ පයින් එක බල්ලොන්ගේ වැඩ. අපි මොකටද බලු වැඩ කරන්නේ? පැහැදිලිද මං කියන එක? හික්මෙන්න පුළුවන් නිමෙන්න පුළුවන් මොන ආත්මෙද? ඉතින් මොකටද ඔය සත්තු වගේ හැසිරෙන්න උත්සාහ කරන්නේ? සතෙක් තව සතෙකුට බයේ නෙමේද ඉන්නේ? එහෙම නෙමේද? සතෙක් බය නැති තව මොන සතෙක්ද ඉන්නේ? සතෙක් හැම සතෙකුටම බයයි. ඔව්ව කරන්න තිරිසන් ලෝක ඕන තරම් තියෙනවා. මෙහෙ කලබල වෙන්න ඕනේ නෑ. එව්වට නොයා ඉන්න බලන්න. මිනිස්සු කියනවා නේද ඔය හාමුදුරුවනේ පව් නම් තමයි කරන්න දෙයක් නෑ කියලා. එහෙම කියනවනේ. අපිටත් මොකද්ද කියන්න තියෙන්නේ? පව් තමයි ඉතින් කරන්න දෙයක් නෑ. කල්ප ගානකින් මිනිස් වෙලා උපදින එකක් නෑ. ඒකයි මේ දේශනා කරන්නේ. කල්ප ගානක් යනකම් තිරිසන් ලෝකෙන් මිදෙන්න බැරි වෙයි පින්නතුනේ. නිකමටවත් හිතිලා නැද්ද? අර ගෙදර ඉන්න බල්ලෝ ඇති කරනවනේ බොහෝ දෙනා. අපි බත් එක කනකොට බල්ලෝ මොකද කරන්නේ? ළඟට ඇවිල්ලා ඔට්ටු වෙන්නේ නැද්ද? හොඳ මස් කෑල්ලක් මාළු කෑල්ලක් අනලා දානවද? හොඳට පොඩි කරලා පොඩි කරලා කට බේරලා විසික් කරනවා මිසක්කා. මොන දුකක් විඳින්න ඕනද තිරිසන් ලෝකෙ බත් ටිකක් කන්ට? මොන දුකක් විඳින්න ඕනද තිරිසන් ලෝකෙ වතුර ටිකක් බොන්න? එහෙම නිකමටවත් හිතිලා නැද්ද? දැකලා තියෙනවද ඔය අර කන් කඩාගෙන කුණු වෙලා යන බල්ලෝ? ගහ ගහ එලවන්නේ නැද්ද? කවුද ඒ බල්ලෝ වෙලා උපදින්නේ? අර මේ පැති වලත් ඉන්නවද උදේට දැක්කහම මූණක් කටක් බලලා හිනා වෙන්නේ නැති මිනිස්සු? ඔය ඇත්තන්ට මතක් වෙන්නේ නැති අපේ ගමේ අහවලා ආවායි කියලා. එහෙම වෙන්නේ අර අතිමාන්නෝ කුක්කුරෝ මාන්නක්කාරයෝ මොකුන් වෙලාද උපදින්නේ? බල්ලෝ වෙලා. හැම කෙනෙකුටම ප්‍රියශීලී වෙන්න. හැම කෙනෙක් දැක්කහම හිතක් පිරෙන්න කතා කරන්න පුළුවන් මිනිස්සු වෙලා ඉපදුනහම විතරයි. අධිෂ්ඨාන කරගන්න. හෙට ඉඳන් කිසි කෙනෙකුගේ හිතක් නම් රිද්දන්න එපා. ඔය ඇත්තෝ මෙහෙම කියනකොට කියයි හාමුදුරුවනේ උන් එක්ක පහදන්න බෑනේ කියලා. තව හිතනවා ඇති අපි කට වහගෙන හිටපුවාම ඇඟේ නගින්න එනවා කියලා. සත්පුරුෂකම් ඇති කරගන්න ඕන කවුරු ගාවද? අපි හදනවනේ හැම වෙලේම අනුන් සත්පුරුෂයෝ කරන්නට. අපිට අනුන් හදන්න පුළුවන්. අර මාතා යතා නියම් පුත්තං ආයුසා ඒක පුත්ත මනුරක්කේ. අම්මලා දරුවෝ හදන්නේ කොහොමද? තුට්ටුවකවත් දෙයක් බලාගෙන නෙමෙයිනේ. අනෙකට උදව් කරන්න. මෙහෙම කියනකොට ඇත්තෝ කියයි එවුන්ට කෙරුවට වැඩක් නෑ කියලා. කරන නොකරන එක ආපහු එක ඇත්තන්ගේ වැඩ. අපේ වැඩේ වෙන්න ඕන මොකද්ද? අපේ සත්පුරුෂකම නැති කරගන්න නැතුව තියාගන්න. අනෙකාගේ ප්‍රතිඋපකාරය, අනෙකාගේ ප්‍රතිචාරය, ඒක දිගපළල අපිට කියන්න බෑ. අපේ තියෙන්න ඕනෑ ගුණවත්. ඔය බුදුහාමුදුරුවෝ වඩිනවා වේළුද්වාරාජ සූත්‍රය පැහැදිලි කරන්නේ වේළුද්වාරාජ ගමට. ගමේ බමුණු අහනවා බුදුහාමුදුරුවන්ගෙන්, බුදුහාමුදුරුවනේ අපිට ඔය ලොකු ලොකු බණ තේරෙන්නේ නෑ. තේරෙන විදිහට මොකක් හරි කියන්න. බුදුහාමුදුරුවෝ මොකද කියන්නේ? බොහොම පොඩි කාරණයක්. අපිට වෙනවට අකමැති දේවල් තියෙනවනේ. අනුන්ට නොකර ඉන්නලු. අපි කැමතිද අපිට කවුරුවත් බනිනවට? අර මේ පැති වල ගතු කේලම් කියනවද නැතුව ඇති මං හිතන්නේ. ඔය පද හදන එව්වා එහෙම. එක දෙක කරලා කියනවනේ සමහර තැන්වල. මොන දෙකද දීග ඇරෙන්න ගිනි තියනවා සමහරු. නැත්තන්ට මතක නැති අපේ අහවල්ලු ආයේ කියලා. මතක තියාගන්න. මේ කන හැම වෙලේම හරි කැමති මොකේටද? දැන් අල්ලපු ගෙදර බණක් දාලා තියෙනවා කියමුකෝ ඈ. හොඳට පිරිත් ටිකක් එහෙම සද්දෙට දාලා තියෙනවා. අපි ටීවී බල බල ඉන්නවා. ජාතිවත් ඔය ටීවී ඔෆ් කරලා අර අහනවද? වීදුරු දෙකක් එහෙම බිඳෙන සද්දයක් ඇහිලා කුණු හරප ඇහෙන්න ඕන අල්ලපු ගෙදරේ. හක් ගාලා නවත්තන්නේ නැද්ද සේරම ගෙදර සද්ද? නවත්තලා අහගෙන ඉන්නවා. කනට මී පැණිවක් කරනවා ගෙව්වා. වැඩිපුරම රුචි මොකේටද? මේක කොහොමද මං තේරෙන්න කියන්නේ? අමුතුවෙන් ඉතින් ඕක තමයි තේරෙන්න කියන්නේ ඔය ගෙවල් වල කරන එක. මහ දෙයක් ඕනේ නෑ. මේ කාගේ හරි දැන් ඔය ෆෝන් එකකට කෝල් එකක් එන්න ඕන. බලාගෙන කියනකොට මේ හොඳේ. සද්දෙට එන්න ඕන. බලන්නේ නැද්ද චච්චොක් ගාලා ඒ පැත්ත? දැන් කාටද මේ මල පැන්නේ? ෆෝන් එකේ අයිතිකාරයාටද පිට මිනිස්සුන්ටද? වැඩිපුරම කුලප්පු වෙන්නේ මොකේටද? අර කාටවත් කෝල් එකක් එන්නේ මෙහෙ තමා කේන්ති ගන්න. නැද්ද? බල්ලෝ උඩු බුරනවද මේ පැති වල? නෑ, රැළේ යන කාලෙට එහෙම තඩි ගහන්න හිතනවනේ අර ගෙවල් ගාවට ඇවිල්ලා රෑ දෙකොඩ හරි උඩු බුරනකොට. අපේ තාත්තලා හොඳ පද කියාගෙන නැගිටින්නේ එතකොට. මරනවා වුණොත් එහෙම. බල්ලෝ බුරන්නේ නැතුව කතා කරන්නද?.